අපි ගොඩාක් කලාට ඔයාලට වීඩියෝස් වලින් අපි දැනුවත් කරනවා නිවාසයක් බ්ලයින්ඩ් නෝල් කරන්න ප්‍රේතපාදයට ගන්න එපයි කියලා. සමහරට පර්චස් 6ක් 8ක් වුණොත් ගන්න සිදු වෙනවා. නැත්තම් පුළුවන් තරම් බලන්න ඕන මායිම් ඉඳලා අඩි 3ක් හරි 2කමාරක් හරි ස්පේස් එකක් තියන්න. මේ බලන්න අද වෙච්ච වැඩේ මෙන්න මේ නිවසට මේ අඩි මෙතන අඩි 5ක් විතර යනකම්ම මේ වගේ ගොඩාක්ම තියෙනවා බ්ලිස්ටරින් වෙලා. බ්ලිස්ටරින් කියන්නේ පේන්ට් එකේ පතුරු උඩට එනවා. ඒකම ස්ලැබ් එක හරහා ඩැම්ප්නස් උත් වෙනවා. එතකොට මේක හේතු වෙලා තියෙන මූලික හේතුව තමයි මේ ස්ලැබ් එකයි බිත්තිය අතරින් වතුර කාන්දු වීම. එතකොට මේ කාන්දු වීම තුලින් තමයි මේ පොටි දිය වෙලා පොටි කියලා කියන්නේ අපි ඒව දිය වෙලා උඩට මතුවෙලා එනවා. ඉතින් ඔයාලගේ නිවසටත් මේ දේ වෙන්න පුළුවන්. විශේෂයෙන්ම නගර බද තියෙන පර්චස් 6ක් 8ක් වගේ ප්‍රමාණයක පුරුද්දක් වශයෙන් සතුන් ශිල්පීන් බ්ලයින්ඩ් නෝල් කරනවා. ඉතින් මොකද ඉඩ ප්‍රමාණවත් නොවන හින්දා. ඒතර බ්ලයින්ඩ් නෝල් කිරීම තුලින් මෙන්න මේ වගේ දෙයක් වෙන්න පුළුවන්. ඉතින් මේ ලක්ෂ 3-4 වගේ යනවා රිපෙයාර් කරන්න යනවා මේ වගේ අවස්ථාවකදී. නමුත් සමහරවිට රෙක්ටිෆයි කරන්නත් අමාරුයි. වතුර ගලාගෙන යන අවස්ථා තියෙනවා. මොකද යාබදිනමට මේ ගමන් කිරීමට පෞස්ථාවයන් තියෙනවා. සමහරලාට කොච්චර නිසි අයුරින් රිපෙයාර් නොකරත් එය නිවැරදි තාක්ෂණය භාවිතා කරලා නොමැති අවස්ථාවන් තියෙනවා. ඒකින්ද නැවත ලක්ෂ 3-4ක් වියදෙන අවස්ථාවන් තියෙනවා. ඉතින් ඔයාලගේ නිවසක් මායිම් බිත්තියට ගන්නකොට තාමත් පරිස්සම් වෙන්න ඕන. මේ වගේ දේවල් වෙන්න පුළුවන්. ඔයාලටත් ඩැම්ප්නස් බ්ලිස්ටරින් ඇති වෙන්න පුළුවන්. අපි මේ ස්ථානය ගැන කතා කරනකොට මෙතන වෙලා තියෙන්නේ මේ බිත්ති දෙක අතරින් උඩින් වතුර කාන්දු වෙනවා. උඩින් කාන්දු වෙන්න කොන්ක්‍රීට් වලින් නිර්මාණය කරත් ඒක ඩෙන්සිටි දෙකක්. ගඩොලුයි කොන්ක්‍රීට් කියන්නේ ඝනත්වය දෙකක්. ඉතින් මේ අතරින් කාන්දු වෙන්න හැකියාව තියෙනවා. ඉතින් මේක නවත්තන මම කලින් වීඩියෝස් වලත් ඔයාලා දැනුවත් කර ෆ්ලෑෂින් එකක් දාන්න ඕනේ. ෆ්ලෑෂින් කියන්නේ සිංක් ඇලුමිනියම් වෙන්න පුළුවන්, ස්ටීල් වෙන්න පුළුවන්, තහඩුවක්. ඒ කියන්නේ මෙහෙම බිත්තිය ඇතුළට ග්‍රයින්ඩ් කරන්න ඕන අඟලක් විතර ග්‍රයින්ඩ් කරලා බිත්තිය ඇතුළට මෙහෙම කාවක් දාන්න ඕන. ඒතර උඩින් ගලාගෙන එන වතුර ටික මේ තහඩුව හරහා එළියට ගලාගෙන යනවා. ඇතුළට යෑමක් සිදු වෙන්නේ නැහැ. ගොඩක් වෙලාවට මේ ෆ්ලෑෂින් එක දාන්නේ නැහැ දැනුවත් වෙලා නැති හින්දා. මොකද ඒ වෙලාවට කඩිනමින් කොන්ක්‍රීට් හරි බදාම දාලා හරි නිර්මාණය අවසන් කරන්න තමයි මේ පවුරුත් කැමැත්තෙන් ඉන්නේ. ඒකින්ද වඩා හොඳයි ඔයාලා බිත්තිය ග්‍රයින්ඩ් කරලා මෙහෙම පොඩ්ඩක් කපලා ෆ්ලෑෂින් එක දාලා බිත්තිය ඇතුළට ඒක නවල මෙහෙම ගන්න. ඒතර ඒ අතරින් එන වතුර ටික ඉවතට යනවා. ඒ මතට කොන්ක්‍රීට් දාන්න ඕන. බදාම දාලා හරියන්නේ නැහැ. බදාම කියන්නේ සිමෙන්ති වැලි මිශ්‍රණයන්නේ. ඒතකොට ඒක ගොඩාක් වෙලාට අවුවට පුපුරනවා. කොන්ක්‍රීට් දැම්මම ශක්තිමත් වෙනවා. කොන්ක්‍රීට් වල වෙනස වෙලා තියෙන්නේ තුන් කාලේ ගල් ටිකක් එකතු කිරීම පමණයි සිදුවන්නේ. ලොකු වියදමක් කියන්නේ නැහැ. ඒකින්ද කොන්ක්‍රීට් වලින් ෆ්ලෑෂින් එක උඩ නිර්මාණය කරගන්න ලේයර් එකක් ඒ මත වෝටර් ප්‍රූෆ් කරන්න ඕනේ. දවස් 2-3කට පසුව මේ වෝටර් ප්‍රූෆ් කරන්න ඕනේ. දවස් 2-3ක් ගන්නේ ඒකේ තියෙන රස්නය පිට වෙන්න ඕන. කළා වෝටර් ප්‍රූෆ් එක සීලර් එකක් 2K සීලර්ස් තියෙනවා. නොයෙක් ආයතන වලින් නිෂ්පාදිත සීලර් තියෙනවා. ඒවා සුදුසු සීලර් එකක් තෝරගෙන ඔයාලා ඒ කොන්ක්‍රීට් එකම තාලෙප කරන්න. ඒ තුලින් මේ හරහා ගලාගෙන වතුර නවත්තන්න පුළුවන් මේ බිත්තිය තුල. දැන් මෙහිදී නම් බිත්තිය බැඳලත් නැහැ. ඒකත් එක හේතුවක් මේ අතුලට වතුර ගලාගෙන ඒමට. එතකොට දැන් ස්ලැබ් එක උඩ තියෙනනේ මෙතන මේ ඩැම්ප්නස් තියෙන්නේ. ස්ලැබ් එකේ පොඩි දියවල වැටෙනවා. එතකොට දැන් වතුර කාලයක් කොහොම ස්ලැබ් එක උඩ රැඳුනම කම්බිත් මල කඩ කනවා. එහෙම වුණොත් ස්ලැබ් එකේ ශක්තිය අඩු වෙලා ස්ලැබ් එකේ ප්ලාස්ටර් එකත් ගලවගෙන වැටෙන්න ඉඩ තියෙනවා. පොටි විතරක් නෙමෙයි කොන්ක්‍රීට් තට්ටුවත් කම්බියයි කොන්ක්‍රීට් එකයි අතර තියෙන අඟල් 3 කාලක් විතර කොන්ක්‍රීට් ස්තරයක් ලේයර් එකත් ගලාගෙන වැටෙන අවස්ථාවක් දැකලා තියෙනවා. ඒකින්ද ඔයාලා මතක ඇතුව ස්ලැබ් එක ලෙවල් නැත්තම් වතුර රැඳෙනවා නම් ස්ලැබ් එක හොඳට ක්ලීන් කරගන්න. හොඳට පිරිසුදු කරගෙන වෝටර් ප්‍රූෆින් ලේයර් එකක් ආලේප කරන්න. ඒතර ලේයර් එකක් ආලේප කරලා අවුවට නිරාවරණය වුණොත් නැවතත් එය උඩට ගැලවිලා මතුවෙනවා. පතුරු යනවා. ඉතින් ඒක නවත්තන්න ඔයාලා නැවතත් බදාම හරි කොන්ක්‍රීට් වලින් චිප් ගල් මිශ්‍රිත කොන්ක්‍රීට් එකක් හරි ඒ මත රඳවන්න ලේ කරන්න අවස්ථාවක් තියෙනවා. මොකද නැත්නම් වෝටර් ප්‍රූෆින් ලේ එක අවුවට ගැලවිලා පතුරු යනවා. ඉතින් කෝර්ස් දෙකක් කරනවා නම් වඩා හොඳයි. එතකොට කොන්ක්‍රීට් එක මත පිරිසුදු කරලා ලේයර් එක වෝටර් ප්‍රූෆින් ලේයර් එක ආලේප කරලා ඊළඟට ඒ මත බදාම අඟල් 3 කාලක් අඟලක් ගණකමට තමයි පොඩි සෝප් එකක් එක්ක කරාම හරි. තවත් වඩා හොඳයි ටයිල් කරගන්න පුළුවන් නම් තවත් හොඳයි. ඒ වතුර ටික කඩිනමින් ගලාගෙන ගිහිල්ලා ඉවත් කරගන්න හැකියාව තියෙනවා. එතකොට මම කිව්වේ කොන්ක්‍රීට් එක මත වෝටර් ප්‍රූෆ් කරනවා. අඟල් 3 කාලක් හෝ අඟලක් හෝ බදාම ලේයර් එකක් දානවා. අඩු වියදමින් කරනවා නම් වඩා හොඳයි. එතකොට අඟල් 2ක් විතර බදාම වැටෙනවා නම්
ඒක බොල් වෙන්න පුළුවන්. අඟල් එකමාරක් දෙකක් තුනක් වගේ බදාම වැටෙනවා නම් බොල් වෙන්න පුළුවන්. ඒ කියන්නේ බොල් නොවන තමයි චිප් ගල් අපි එකතු කරන්නේ. චිප් ගල් එකතු කිරීම තුලින් සිදුවන්නේ කොන්ක්‍රීට් එකක ඒ ලක්ෂණ මතුවෙනවා. ඒකින්ද ශක්තිමත් වෙනවා. ඒතකොට අඟල් දෙකක් වුණත් ඝනකමට දාන්න පුළුවන්. ලෙවල් එක දැම්මම උඩින් වැටෙන වතුර ගලාගෙන යනවා. වඩා හොඳයි. ටයිල් කරන්න කලින් නැවත වෝටර් ප්‍රූෆ් ලේයර් එකක් කරගන්න පුළුවන් නම් ඒ මත තවත් හොඳයි. ඒතකොට ඒ මත ටයිල් අල්ලන්න පුළුවන්. සමහර හොඳ ආයතන විදිහට නිෂ්පාදිත වෝටර් ප්‍රූෆින් සීලර්ස් තමයි 2K සීලර්ස් තමයි මේ සඳහා භාවිත කරන්න පුළුවන්. මොකද අපි ටයිල් අල්ලනකොට ටයිල් එකේ ඇඩිසිව්ත් එක්ක ඒ ටයිල් අලවන ඇඩිසිව් තියෙනනේ කෙමිකල් එක ඒවත් එක්ක මේ ලේයර් එක බොන්ඩ් වෙන්න ඕන. වෝටර් ප්‍රූෆින් ලේයර් එක බොන්ඩ් වෙන්නත් ඕනේ. ඒකින් හොඳ ආයතනයකින් නිෂ්පාදිත සීලර් එකක් භාවිත කරන සමහර සීලර්ස් තියෙනවා මේ ටයිල් එක ඇඩිසිව් එක බන්ධනයම සිදු වෙන්නේ නැහැ. එහෙම නැත්නම් නැවත ටයිල් ඉවත් වීමක් සිදු වෙනවා. විශේෂයෙන්ම රස්නයත් එක්ක වල ඉතාමත් පරිස්සම් වෙන්න ඕන. රස්නෙට ටයිල් උඩට එනවා අධික ශබ්දයක් එක්ක. ඩෝන් ගාල ශබ්දයක් එක්ක ටයිල් 20ක් 25ක් විතර එකට ඇලවිලා උඩට එන අවස්ථාවන් තියෙනවා. අපි බොහෝ අවස්ථාවන් දැකලා තියෙනවා විශේෂයෙන්ම ටෙරස් වල. මොකද අධික රස්නය දරා ගන්න බැරුව ටයිල් වලට. ඒ අවස්ථාවේදී ඒක හේතුවක් තමයි ඒ ටයිල් වලට රස්නය දරා ගන්න බැරි කම. අනිත් එක තමයි මේ ඇඩිසිව් නිසි ප්‍රමිතියෙන් යුක්ත නොවීම. ඒකින්ද වරුණ මනම්පෙරි YouTube channel එක කරා ඔයාලට දැනුවත් වුණා. ඔයාලා නිවසේ මේ වගේ බිත්ති දෙක අතරින් වතුර ගලා යාම අවම කරන්න, ස්ලැබ් එකෙන් මේ වතුර ගලා යාම අවම කරන්නත්, ස්ලැබ් එකේ පොටි දිය වෙලා කඩන් ගලන් හැලෙන එක අවම කරන්නේ කොහොම කියලා. ඉතින් මේ විතරක් නෙවෙයි. මේකට බලපාන කරුණු කීපයක්ම තියෙනවා. අපි ඒ කරුණු ගැන අපි සාකච්ඡා කරලා බලමු. ඔයාලට පේනවා අපි අර මුලදී පෙන්නුවේ බිම් අහලේ තියෙන අර බ්ලයින්ඩ් වෝල් එකේ මොන ආකාරයකද වතුර ගලාගෙන ඇවිල්ලා ඒ පේන්ට් එකට අර විදියට ඩැම්ප්නස් බ්ලිස්ටරින් වෙලා තියෙන කියලා. දැන් ඒ උඩු මහලේ තමයි මේ අපි මේ මොහොතේ රැඳී ඉන්නේ. බලන්න මෙතන මේ වතුර ගලාගෙන ඒම නවත්වන්න මෙතන බදාම වලින් නිර්මාණයක් කළා තියෙනවා. වැලක්වීමට මේ ලේයර් එකක් සිමෙන්ට් ස්තරයක් දාලා තියෙනවා. නමුත් අපි කලින් සඳහන් කර විදියට මේ අතරින් ගලාගෙන යනවා පල්ලහට. පහලට ගලාගෙන යනවා. විශේෂයෙන් බ්ලොක් ගල් හරහා ඉතාමත් පහසුවෙන් ගලාගෙන යනවා. මෙන්න මේ පොඩි මෙතන හෙයා ලයින් ක්‍රැක් එකක් තියෙන හින්දා. ඉතින් මේකට හොඳම වැඩේ තමයි ෆ්ලෑෂින් එකක් කරන්න. මෙතනින් ග්‍රයින්ඩ් කරන්න ඕන. මෙතනින් ග්‍රයින්ඩ් කරලා අඟල් භාගයක් විතර අඟලක් හෝ ග්‍රයින්ඩ් කරලා සිංක් ඇලුමිනියම් තහඩු තියෙනෝනේ. අපි මෙහෙම සිංක් ඇලුමිනියම් තහඩු හරි නැත්නම් වෙනම හීනි තහඩුවක් අරගෙන ගිල්ලලා මෙහෙම අරගෙන මේ හරහා මෙහෙම ගන්න ඕන මේ විදියට. ඇතුළට ගිල්ලලා අඟලක් හරි මෙහෙම අරගෙන මේ පැත්තට විතර මේ අඟල් දෙකක් විතර ආවත් ඇති තහඩුව. ඊට පස්සේ මේ මත කොන්ක්‍රීට් දාන්න ඕන. කොන්ක්‍රීට් දාලා ඊළඟට තමයි වෝටර් ප්‍රූෆින් එකක් ආපහු ලේයර් එකක් කරා නම් හොඳයි. ඒතර ඒ 2K සීලර් එක අවුවට නිරාවරුනොත් ආපහු ඒකේ පතුරු යනවා. ඒකින්ද ඒ මත ආපහු බදාම හෝ නැවතත් පොඩි කොන්ක්‍රීට් එකක් දැම්ම නම් තමයි වඩා සුදුසු වෙන්නේ. ඉතින් මේ වගේ ස්ථානයක ඔයාලා ඒ වගේ විදිහට කරන්න. දැන් මේ දරපු වියදම අපරාධ ලේබර් කොස්ට් එක මේ සඳහා මැටීරියල් වල කොස්ට් එක අපරාධයකින්ද හරියට ඔයාලා මේක නිර්මාණය කරගන්න. ඒකම මේ වහින වතුර මේ දිශාවට සැබ් එක මතට ගලාගෙන ගියොත් මේ එජ් එකට සැබ් එක මතින් පහලින් නැවතත් ඒ අතරිනුත් වතුර ගලාගෙන එන්න පුළුවන්. ඒකින්ද මේ අභියසත් ෆ්ලෑෂින් එකක් දාලා කොන්ක්‍රීට් එකක් කරලා ඒක මත වෝටර් ප්‍රූෆ් කරලා නැවතත් බදාම ලේයක් හෝ අර ප්‍රොටෙක්ටිව් ලේයර් එකක් වෝටර් ප්‍රූෆින් එක තද අවු රශ්මියෙන් බේරෙන්න ලේයර් එකක් කරොත් වඩා හොඳයි. ඉතින් මේ විශේෂයෙන්ම මායිම් බිත්තිවල ඔයාලා නිවසේ මේ වගේ බොහෝ වෙලාට නගර ආශ්‍රිතව ගෙවල් නිර්මාණය කරන ඉඳ මේ වගේ දේවල් සිදු වෙනවා. ඉතාමත් පරිස්සම් වෙන්න කියලා තමයි වරුණ මනම්පෙරි YouTube එක හරහා ඔයාලා දැනුවත් කරන්නේ. එහෙනම් ඉදිරියේ එන වීඩියෝස්ුත් ඔයාලා බලලා දැනුම වර්ධනය කරගන්න. ඔයාලගේ නිවස ඉදිකිරීමේදී සිදුවන නාස්ති අවම කරලා කඩිනමින් ඉතාමත් අලංකාරව නිවසක් ඉදිකිරීමේ හැකියාව ලැබේවි කියලා තමයි අපේ ප්‍රාර්ථනාව. එහෙනම් වරුණ මනම්පෙරි YouTube එකට subscribe කරන්න. ඔබේ ජීවිතයේ සදාතනික නිවාස සිහිනය සැබෑවක් කර ගැනීමට හම්වන්න ශේත්‍රයේ නිපුණත්වයේ ප්‍රවීණයා වරලත් ඉංජිනේරු වරුණ මනම්පෙරි. වාස්තු විද්‍යානුකූලව නිවාස හා ගොඩනැගිලි ඉංජිනේරු ප්‍රමාණ විදුලි සැලසුම් එකම තැනකින් වරුණ මනම්පෙරි ඇසෝසියේට් ප්‍රයිවට් ලිමිටඩ් අනකාරික ධර්මපාල මාවත නුඹේ මාතර ශාඛා මාළඹේ අමතන්න 077 30 30 390